හරි ඉතින් කන්දක් සේමා මූවි ප්‍රීමියර් එක ඉතින් අද තිබුණේ. ඉතින් දැන් හැමෝටම ඔයාලා හැමෝටම දැන් බලන්න පුළුවන් කන්දක් සේමා. ඉතින් කන්දක් සේමා සම්බන්ධ මම රියැක්ෂන් එක මම කලින්ම දීලා තියෙන්නේ. ඉතින් ඒකේ ඒ කියන්නේ දෙවෙනිදා එදාම මම අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයාලට බලන්න පුළුවන් මගේ channel එකේ තියෙනවා. සම්පූර්ණම ඉතින් විනාඩි කීයක් 6ක් 7ක් විතර මම කතා විතරක් කරා කන්දක් සේමා සම්බන්ධව. ඉතින් ඊට අමතර ඉතින් මට කියන්න තියෙන සරල වචන 10කින් විතර කිව්වොත් එම හරිම ලස්සන ෆිල්ම් එකක්. කන්දක් සේමා චිත්‍ර ෆිල්ම් මේ පොත ගැන දන්න ඇති. ඉතින් සුමිත්‍රා රාහුබද්ද මෑම්ගේ පොත ගැන දන්න ඇති 2010 සුපර් හිට් එකක් ඒක. ඉතින් ඒක ආශ්‍රයෙන් තමයි මේ ෆිල්ම් එක මේ පොතම තමයි ෆිල්ම් එක ගිලී දන්නවා. ඒවට ඔයාලට එකකින් වෙනස හොයාගන්න පුළුවන් බේවි. සමහරට ඔයාලා පොත කියවලා තියෙනවා නම් ඔයාලා දන්න ඇති. ඒ කතාව මොකක්ද කියලා. එතකොට ෆිල්ම් එකේ කොයි විදිහටද යාලා පෙන්නලා තියෙන්නේ කියලා ඔයාලට බලන්න පුළුවන්. හැබැයි ඒක දෙයක් මට ඒක රියැක්ෂන් එකේදී කියන්න අමුතු කරන ඒ තමයි සමහර අය පොඩ්ඩක් ඒකට කියන්නේ පටලව ගන්න පුළුවන්. මොකද සමහර අය හිතයි දැන් පොතේ තියෙන විදිහටම 100%ක් ෆිල්ම් එකේ තියෙන්නේ නැහැනේ. සමහර මොකද වෙනස් වෙන්න පුළුවන් නේ. මොකද මේ පොතේ තියෙන රසස්වාදයේ වෙනස් ෆිල්ම් එක බලද්දී අපිට ලැබෙන රසස්වාදය වෙනස්. ඉතින් එතකොට අපිට මේ දෙක අතර වෙනස්කම් දකින්න පුළුවන් වෙන්න පුළුවන්. ඒක ඉතින් අපි තේරුම් ගන්න ඕනේ දෙකක් කියලා තේරුම් ගන්න. ඉතින් ඒකම නැතුව පොතේ මේ විදිහට තියෙනවා ෆිල්ම් එක ටික මේ සමහර කැලේ අඩුයි අර කයි මේක ඒක ඉතින් පොඩක් ඔයාලා හිතලා බලන්න ලොජිකලි. මේක විනෝදාස්වාද නැත්නම් සාහිත්‍ය හරි ඒව දෙකක් නේ. කැටගරිස් දෙකක්. ඒ නිසා ඒක පටලවා ගන්න එපා. ඒක මම කියන්න අමුතු කරන රියැක්ෂන් එක මම ලොකු වැරද්දක් කරේ කියන්න ඕනේ. මොකද කට්ටිය පටලවා ගන්න පුළුවන් ෆිල්ම් එක බලන්න පස්සේ කොහොමද ඒක වෙනවා ප්‍රශ්න බයින කට්ටිය බයින කොහොමද ඒක සාමාන්‍ය දෙන්නේ. ඒ වුණාට ෆිල්ම් එක බලලා ඔයාලා කියන්න මං කොයි වගේද ලස්සනයිද හොඳයිද අඩුපාඩු මොනවාද කොහොමද කියලා. එතකොට අපිට අයිඩියා එකක් ගන්න පුළුවන්. මොකද මට උනත් ඉතින් ලොකු අයිඩියා එකක් දෙන්න ටිකක් අමාරු වෙනවා සමහරලාට. මොකද මේ මූවි එකේදී විතරක් මට ඒක ගොඩක්ම දැනනවා. මොකද ඉතින් දන්නවා ඉතින් එකපාරකට කිව්වා අයියේ කියලා පොත නිසා. මොකද මම ඒකට ලොකු නැති නිසා පොත් සම්බන්ධව ලොකුවට මම පස්සෙන් එලවන්න නැති නිසා ඉතින් ඒකම දෙය කිව්වා. ඉතින් ලස්සන සිද්ධ වුණා ඉවෙන්ට් එක හොඳයි. ඉතින් ඔව් දැන් ඔයාලා බාරයි ඉතින් කන්දක් සේමා බලන්න තියෙන ඉතින් පළවෙනි දවසේ ඉවරයි. දැන් දෙවෙනි දවස් තමයි ඔයාලා මේ බලන්නේ. මගේ වීඩියෝ ගොඩක් බලන්නේ. ඉතින් ඉස්සරහට මොන්තර හැම සිනමා ශාලාවම මම හිතන්නේ හෙන ගොඩක් තියෙන මම ලිස්ට් එක දාලා තියෙනවා. කමියුනිටි පෝස්ටර් මම දාලා තියෙනවා. ඔයාලා බලන්න පුළුවන්. මම ඉස්සරහටත් අප්ඩේට් වෙද්දි යාලා එළියට දාදි මම නිවුස් මම කමියුනිටි පෝස්ට් එක දානවා. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. පෝස්ට් බලන්න. නිතරම පෝස්ට් සෑහෙන විතරම දවසකට. ඔව් යා හෝ ඒටික තමයි කියන්නේ. ලොකු දෙයක් ලොකුවට ගොඩාක් දේවල් කියන්න නැහැ. ඔව් අපි තවත් මූවි එකකින් ආවම දැන් ඉස්සරහට මූවිස් තව දැන්ට අනේගේ මේකද කතා කරන්න නෑනේ. මේක කන්දක් සේමා ඕකේ හරි ඊළඟ vlog එක හැම වෙලේම ගොඩක් සිදිනවද ලයික් කරන ෂෙයාර් කරන සබ්ස්ක්‍රයිබ් කරන කියලා හිතේ අපි ඊළඟ vlog එක හැම යා vlog එක එනවා ඊළඟ vlog එකක් ඒවි. එතකින් ඉතින් bye peace.